දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ මාළු මිරිස් වෑංජනයක්. අපි එනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. මාළු මිරිස් කරල් 250යි, ග්‍රෑම් 250යි, අර්ථාපල් ගෙඩියක කෑලි මේ තියෙන්නේ, උළුහාල් ටිකක්, උම්බල කඩ ටිකක්, රසපද මට ලුණු, කහ ටිකක්, තුන පහ සුවල්පයක්, අබතේ හැන්දයි, සුදු ලුණු බික් 2යි, රතු ලුණු බික් 10ක් විතර, කරපොංච ටිකක්, පොල් බෑ භාගයක පොල් කිරි, පොල් තෙල් ටිකක්. අපි එනවා ඒක සාදා ගන්න ආකාරය බලමු. මෙන්න මේ විදිහට මිරිස් කරල් පහා ගන්න. මාළු මිරිස් සිවීම සඳහා වලඳ ලිපේ තියාගත්තා. මාළු මිරිස් ටෙම්පරාදු කරන තෙල් ටිකක් දානවා. අපි ඉස්සර වෙලාම සුදු ලුණු ටික දාගන්නවා. ඊළඟට කරපොංචා, ඊළඟට සතු ලුණු ටික, දැන් මාළු මිරිස් ටික දාගන්නවා. රසපද මට ලුණු, උළුහාල් ටික දානවා, උම්බල කඩ ටික, අල්තාප, ටික වෙලාවක් වහ තියෙනවා මාළු මිරිස් වෑංජනේ. මාළු මිරිස් එක අපි දැන් අරිනවා. විනාඩි 2ක් විතර තමයි වහලා තිබ්බේ. වතු දාල් ගන්න දෙන්නේ නැතුව කිරි ටික දාගන්න. තුන පහ දැම්මා, කහ දැම්මා, අබ දැම්මා. මේ මාළු මිරිස් වෑංජනේ හිමින් සැරේ හිඳෙන් අරින්න මද ගින්න වැඩිය ගොඩක් ගින්දර දාගන්න ඕනේ. මාළු මිරිස් වෑංජනේ දැන් හරි. මාළු මිරිස් ටික තැම්බෙනකොට මෙන්න මේ කොන හරිය නැට්ට තියෙන හරිය එහෙම තැම්බිලාද කියලා බලන්න. දැන් මාළු මිරිස් වෑංජනේ හරි. දැන් විනාඩි 15ක් විතර මාළු මිරිස් වෑංජනේ ලිපේ තිබුණා. අපි දැන් බා ගන්නවා. දැන් මාළු මිරිස් වෑංජනේ බෑවා පේනවනේ. මාළු මිරිස් වෑංජනේ තියෙන ලස්සන මේ මාළු මිරිස් වෑංජනේ උයාලා බෑවහම හරි සුවඳකුත් තියෙනවා. දුවල පුතාලා දකින්න ඇති. මම මාළු මිරිස් වෑංජනය හදනවා. අනේ ඒ විදිහට මාළු මිරිස් වෑංජනය ඕගොල්ලොත් හදලා බලන්න. රස බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න. තවත් කෑම වේලකින් පසුව හමු වෙනතුරු බුදු සරණයි දෙවිපිට.